සත්‍යය කියන ප්‍රධාන මාතෘකාව තමයි එන භෞතික ආන්දු gedera වලයි කියන පරිදි උන් කියන හිතේ मठत् मे सामान्य सोशल मीडिया विशेषम ये मध्यतुल मठ दनगंड लभुना राजित सेनारत्न वेनी आय मे दिदास विशिदे वर्तमान आंडु गिद्रयावन के मम हितानेतुमाल दवल दकिन हीन तमय मुखद हेतु अभी हेतुमाल आंडुकरण काले तपि पेहदिलुवम अभी बलागन हिट्य मे රටට සෙතක් වෙයි කියලා ඒ වගේම තමයි විශේෂයෙන්ම මේ රටේ ජනතාව දැඩි බලාපොරොත්තුවක් ඇතුව තමයි යහපාලන ආණ්ඩුව නිර්මාණය කරේ නමුත් ඒ යහපාලන ආණ්ඩුවේ හිටපු ආර්ථික ඔස්තාර්ලා කරපු වැඩ නිසා තමයි අද මෙවැනි තත්ත්වයකට රටපත් වෙලා තින්නේ ඒක නිසා පැහැදිලිවම අපි කියනෝ ඒ ඔය කියපු කතා වලට සුරංගනා කතා වලට මේ රටේ ජනතාව රැවටෙන්නේ නැහැ අපි පැහැදිලිවම කියනෝ පුළුවන් නම් ඔන්න ආණ්ඩුව වටලා පෙන්වන්න කියලා අපි මේ රටේ ජනතාව වැටිලා අසීරුතාවෙන් ගොඩනගන්නට ඉතාමත්ම හොඳ වැඩපිළිවෙලක් මාස කීපයක් ඇතුළත අපි ක්‍රියාත්මක කරනවා ඒ වගේම ජනතාව බලාපොරොත්තු වුණේ අතිගරු ජනාධිපතිතුමාගේ සෞභාග්‍යමත් රටක් ඒ සෞභාග්‍යමත් රට ගොඩනගන්නට අපට පැහැදිලිවම කාල වේලාව තියෙනවා ඒ කටයුත්ත අපි අනිවාර්යයෙන්ම ඉටු කරමු मेरटे जनता मेरेलाइपेदीलाने मुखद मैत्रिपाल सिरिसेन हिटपु जनाधिपत्तुमा पिलिबंदवत् रनिल विक्रमसिंह मेत्तुमा पिलिमद ते वगे मे आंडु हिटपु प्रबलम वगकियुतु कैबिनेट अमात्यवरे खटियट सजित प्रेमदास मेत्तुमा सह ओय कीन अनिकुत् सीलु दिनात् हिटपु आंडुव तुल सिदुवेच्च देवल पोडिने एवं दरागन्न बेरी तत्व जनतावट सह रटट इतामत्म नरक विद्यट बलपैव अभी पेहदिलो दंगोय कीन कथा सुरंगणा कथा विलटार मम मीट प्रतमक्युवागे मीरटे जनताव सेलेन्न नया वगेम ये वगेम अभी पेहदिलो मघीर मे महिताने श्रीलंका निदास पक्षे उदुवियट वे तीन मे मंत्री दूर टिकत महिताने आरक्षा करगणना विशेषम जनताव निकंग मे गुणाट अंदर लैस्तुंडे पा मुकद हिम अंदन जनता वक्वे मे रटतुलाइन्ने पेहदिलो मे एक श्रीलंका निदास पक्षे मेधावसल विविध संदर्शन करण मुकद ये संदर्शन महिताने तमंगे बंकोलोद्भावे වහගන්නට තමන් කරපු වැරදි ඊට ඉස්සෙල්ලා යහපාලන ආණ්ඩුව තුලදී එක්සත් ජාතික පක්ෂෙත් එක්ක එකතු වෙලා කරපු වැරදි වහගන්න උත්සාහ ගත්තට මං හිතන්නේ ඒව වහන්න හැකියාවක් නැහැ එළි වෙන ජාමට හොඳ හොඳ සෙල්ලම් කිව්වා වගේ ඔය කියන ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඔය කයිවාරු ගහන නායකීන්ට මං හිතන්නේ හොඳ පිළිතුරු ජනතාවත් ලබා දෙයි ඒ වගේම ආණ්ඩුව හැටියට ආණ්ඩුවත් හොඳ පිළිතුරු ලබා දෙනෝ කියන එක පිළිබඳව අපිට විශ්වාසයක් තියෙනවා ඒක නිසා අපි ඒ දේවල් වලට සැලෙන්නේ නැහැ පැහැදිලිවම ජනාධිපතිතුමා ප්‍රකාශ කරලා තිනෝ ආණ්ඩුව තුල ඉන්න බැරි නම් යන්න කියලා. ඉතින් ඒක නිසා යනායින්ට යන්න පුළුවන්, ඉන්නායින්ට ඉන්න පුළුවන්. මේ රටේ ජනතාව දුන්න බලාපොරොත්තු ඉටු කරන්නට අපි එකා පිට එකා මැරිලා වැටුණත් අපි මේ ජනතාවගේ අවශ්‍යතාවය රටේ අවශ්‍යතාවය ඉටු කරනවා. ඒක තමයි අපි අපේ ප්‍රධාන බලාපොරොත්තු. ඔබටත් මෙවැනි අලුත්ම වීඩියෝ දැක ගන්න අවශ්‍ය නම් වසවිස අපගේ YouTube නාලිකාව subscribe කරන්න. වසවිස සයිබර් අවකාශයේ YouTube රසවින්දනාධිපති.